ඔබ දන්නවද සුකිනි වගාවෙන් දින 40 50 අතර අස්වනු ගන්න පුළුවන් කියලා? සුකිනි කියන්නේ ඉක්මනින් වර්ධනය වෙන ඉහළ ඉල්ලුමක් තියෙන එළවලු භෝගයක්. හෝටල් සහ සුපර් මාකට් වලද ඩිමාන්ඩ් එක ගොඩක් තියෙනවා. වගා කරන්න හොඳම උෂ්ණත්වය සෙල්සියස් අංශක 22 28. සම්පූර්ණ හිරු එළිය සහ ජල බැස යන හොඳ පසක් අවශ්‍යයි. බීජ ඍජුවම බිම් හෝ තවාන් දාන්න පුළුවන්. පැල අතර පරතරය සෙන්ටිමීටර් 60 90 වගේ දුර තබන්න. කාබනික පොහොර දාපු පසක් වඩාත් හොඳයි. මල් අවදියේ ජලය අඩු වුණොත් මල් හැලෙනවා. ඒ නිසා ඩ්‍රිප් ඉරිගේෂන් සිස්ටම් එක හොඳ විසඳුමක්. ගෙඩිවල දිග සෙන්ටිමීටර් 15න් 20 වෙද්දි අස්වනු ගන්න. වැඩි දවසක් තැබුවොත් ගෙඩි මොරනවා. සුකීනි වගාවෙන් කුඩා ඉඩමකින් වුවත් ලාභ ලබන්න පුළුවන්. තවත් කෘෂි දැනුම සඳහා සබ්ස්ක්‍රයිබ් කරන්න.